Hai Bawan, selamat datang. Anda mama yang ada kira dengannya, ane kau mau dari ringga kahda agan nih kira. Mama kali ini jual ringga yang ada kira di latihan, kami ternama main jamnya ke sah. Kalat teh kahda agan nih dia. Agar lek kahda agan beli nih tang. Video dia ke balalai sila, main video itu kalat teh ke sah. Jamnya kahda agan inno nih. Ini kahda agan itu rela. Api ada video ke tiamu ya na kohmud ringnya ke hadagan ni kira. Andai mulim api ringnya ke hadagan tapi mereka ring size dia kan none. Ada mami hadan na ringnya ke 1 karat diamond. Mereka kata hadan na pulang ringnya tamai hadan ni. Api ya kadi selama ringnya ke hadan anda kamu. Ringnya ke api kan none. Kalau tamai api sentimeter dah hatap ke circle tamai dengan dekatte api me circle dekat dengan lapis demi api kolat tak sah jam me api me permainan itu mau kerjakan nona me permainan api tiaga mu kayak ada tiaga ni ibarat Piti ilang ada karan dati ini metana me yata cotton tekin point at tia gan non ini point tak karan metana cotton tekin ke point tek tia gan me point tia gan olo metana me cotton ken snap pek tia me ka tik ke at tia gan itu kalo metana cotton tekin ta touch no ila apa itu me point tek tia gan olo me point tekin ngapi tau kopi ka gan non මේ පොද්ද යට ගණකම අපි සාමාන්‍යයෙන් ගන්නේ 1 කැරට් ඩයමන්ඩ් මුද්‍ර රින් ගන්න අපි දැන් අදා හදන්නේ. ඒකට අපි ගන්නේ සාමාන්‍ය යට ගණකම 1.5 වගේ තමයි මිලිමීටර් 1.5 වගේ තමයි ගණකම ගන්න. අපි දැන් ඒක ඒ විදිහට මෙතනින් මේ පොයින්ට් එක සිලෙක්ට් කරලා 1.5 වලට කොපි එකක් දා ගන්න ඕනේ. අපි දැන් ඒ point ek copy kar gatta den api ilagada hadanna thiyenne me modde ganakama modde palala hada ganna api me point deka api samanya modde palala api ganne 2.5 wage thamai 2.5 cm wage palala ganna oyata etakota api me point deka move kar ganna one e pramanayata den ekka patthakata api move karagama 1.25 Tengah api copy command dek dia lah. Tengah point tengah lah. Ekor petak 1.25 dah ganna. Tapi bagi mana petak rata permainan ni aman 1.25 dah copy kerjakan. Tapi apa dia bagi point high aku copy dek dia no deh. Bagi dia point high agak lah. Api metenah rectangle lah kena ganna. Demi rectangle yang kalian tuh bisa itu na, tino rectangle, ikut klik kerala, itu na kalau me point kian snap pegar tik ke ada kan itu na itu point tegar touch na point tegar lah itu na, ya itu point tegar kerala api rectangle yang kalian tuh, rectangle yang kalian tuh ngapa ya kalian tuh gatta, sama na api mudah ya itu api megane curve shape ya itu megane. අපි දැන් මේක යට curve shape එක හදා ගන්න ඕනේ. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙතන මේ arc එකක් ඇඳ ගන්න ඕනේ. එතන arc. ඊපස්සේ මේ හරියෙන් අපි මේ වගේ ප්‍රමාණයකට අපි arc එකක් ඇඳගමු. දැන් මේ වගේ අපිට දැන් මුත්තේ මේ හැඩය තමයි වෙලා තින්නේ. අපිට දැන් මේ යට කැල් දෙක වැඩන්න. ඒ කැල් දෙක අපි කපලා ඉවත් කර ගන්න ඕනේ. මේක ඉවත් කරගෙන මේ මෙතන තියෙන trim කියලා command එක ඒක ආලටි ක්‍රීම් කියන command එක මේ කැල් ටික එහම කපලා අයින් කරගන්න. දැන් අපිට මේ වගේ තමයි මෙතන යට මේ profile එක ඇවිල්ලා තියෙනවා. දැන් ඕගොල්ලෝ මේක මේ විදිහට හදගෙන ඉල්ලුවට පස්සේ මෙතන join කරගන්න ඕන මේකට සර්. ඒ join කරගන්න. අපි ඒක join කරගත්තා. දැන් අපිට ඊළඟට කරන්න තියෙන්නේ මේව මේකේ copy එකක් ගන්න ඕන. මෙතන උඩට මේකේ වගේම දැන් අපි මේ මේ හරියට අපි මේකේ කොපි එකක් ගන්න ඕන. අපිට මේ කොපි එක ගන්න කරන්න තියෙන්නේ මේක රොටේට් කරන්න ඕන මෙතනට.
ඊට පස්සේ මෙතන rotate command එක දීලා ඉතින් මෙතන මේ point එක අල්ලලා මේක මේ හරියට අපි rotate කරගන්න ඕන. මේ වගේ ප්‍රමාණයට අපි ඇතුළට තියලා මේ collect එක ඇතුළට rotate කරගන්න. ඊට පස්සේ අපි දැන් මේක rotate කරගෙන ඉවර වෙලා දැන් මේක ඉතින් අපි යටට වඩා සාමාන්‍ය උඩ මේ මුද්ද උඩ උස ටිකක් වැඩිපුර තමයි ගන්න. ඒ හින්දා අපි දැන් මේක ස්කේල් කරගන්න ඕනේ. මේක අපි දැන් ස්කේල් කරගන්න ඕනේ අපි දැන් මේකේ මේ උඩ කොටස. කඩ අපි මෙතන ස්කේල් කමාන්ඩ් වල තියෙනවා මෙතන 1D ස්කේල්. ඒ ස්කේල් එක ක්ලික් කරගෙන මෙතන මැද්දෙන් අල්ලලා දැස් මෙතන මැද්දෙන් අල්ලලා අපි දැන් මේක මූව් කරගමු. අපි දැන් මේක මේ වගේ ප්‍රමාණයකට අපි මේක තියාගමු. අපි දැන් උඩ කොටස අපි හදලා ස්කේල් කරගත්ත අපි දැන් මේක දෙපැත්ත සාමාන්‍යයෙන් උඩ රින්ග් එක අපි ටික අඩියෙන් තමයි ගන්න. මෙතන ඔගොල්ල මේ රතු පාට කොටුවෙන් අල්ලලා මෙන්න මේ වගේ ප්‍රමාණයට මේක අඩු කරගන්න. ඔගොල්ල තව මදි වේ දෙන තව පොඩ්ඩ මේ වගේ ප්‍රමාණයකට උන්ට උඩ පළල අඩු කරගන්න පුළුවන්. ඊළඟට අපි දැන් මේකෙම එකක් අපි කොපි එකක් ගන්න ඕනේ මේ පැත්තටත් මේ ප්‍රොෆයිල් එකේ. මේකට ඔගොල්ලන්ට කරන්න තියෙන මෙතන තියෙනවා මිර කමාන්ඩ් එක මේක ක්ලික් කරන්න. එක ක්ලික් කරලා ඔයගොල්ලෝ දැන් මේ පැත්තට ඒකෙන් කොපි එකක් ගන්න දැන්. මෙතන මේ විදියට ප්‍රොෆයිල්ස් තුනක් තියෙනවා. කයි දැන් දෙකයි මේ තුනක් තියෙනවා. දැන් අපි මේ තුන යා කරලා අපි දැන් අපේ රිංග එක හදාගන්න යන්නේ. මේකට ඔයගලන්ට කරන්න තියෙන්නේ කමාන්ඩ් එකක් තියෙනවා මෙතන වන් රේල් ස්වීප් කියලා. ඒ කමාන්ඩ් එක ඔයගොල්ලෝ ගන්න ඕනේ. මෙතන වන් රේල් ස්වීප් කියන කමාන්ඩ් එක අරගෙන ඉස්සෙල්ලම අපි මේ රේල් එක සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ අපි ක්‍රොක් සෙෂන් ටික මේ ඉස්සෙල්ලම එක පැත් පැත්තකට තමයි මේක සිලෙක්ට් කරන්න ඕන. මේ විදිහට එක පැත්තකට සිලෙක්ට් කරලා එන්ටර් කරන්න. ඊට පස්සේ ඔයාලා මේක දුවට පස්සේ ඔයගොල්ලෝ බලන්න ඕන මෙන්න මේ ඊතල ටික. මේ ඊතල තියෙන ඕන එක පැත්තකට කොහොමද මේ ඊතල තනගෙනම මේ පැත්තට තියාගන්න. ඒ වගේම මේ යට ඊතලෙත් ඒ විදිහටම මේ පැත්තට තියාගන්න. දැන් මේ ඊතල තුනම මේ එක දිශාවකට තියාගන්න ඕන. ඊට පස්සේ එන්ටර් කරන්න. ඔයාලා ඕකේ කරන්න. දැන් ඔයාලට මෙන්න මේ විදිහට මේ ෂැන්ක් එක හැදුනා. මට පේන විදිහට මේක මිසයන් කැටි අය මෙතන උස වැඩි වගේ. මේකෙන් දෙක අපි ආය අයින් කරගන්න ඕන. ටිකක් පහත් කරගමු. ප්‍රමාණයට පාත් කරගමු.
පස්සේ ආයෙ මේක මිරර් කරගන්න ඕන. පස්සේ ආයෙ V1 rail shape එකදම් ටික ඔයගොල්ලෝ එක පැත්තකට තියාගන්න ඉස්සෙල්ලා වගේම හරි දැන් අපිට දැන් මේ වගේ උස ප්‍රමාණය අපිට හරි මේ ගන්න තියාගන්න ඊළඟට අපි මේකේ අපි වින්ඩෝ එක කපන්න ඕන. මේ මෙතන මුද්ද මේ යට මෙතන මේ කොලට් එක කපා ගන්න ඕන. මේ රවුමේ ප්‍රමාණය. මේ කර්ව් එක අපි එක්ස්ක්ලූඩ් කරගන්න ඕන. එක්සූට් කරන අපි මේක බූලියන් ඩිෆරන්ස් දෙන්න ඕනේ. මෙතන තියෙනවා මෙතන බූලියන් ඩිෆරන්ස්. ඊට පස්සේ දැන් අපිට ඉස්සෙල්ලා මේකනේ අපිට දැන් රෝම් හැඩයට කපා ගන්න අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ ටික සිලෙක්ට් කරගන්න ඕනේ. ටික සිලෙක්ට් කරගෙන එන්ටර් කරලා ඊට පස්සේ ගත්ත මේ සබස් එක සිලෙක්ට් කරලා සෙන්ටර් කරන්න. ඊටස් අපිට මේක මේ විදිහට ලස්සනට රවුමට දැන් මේ පේනව නේද? මේක කැප් වුණා. දැන් ඒක ඇල්ල අපිට ලස්සනට රවුමට කැපිලා තියෙනවා මේ. දැන් අපි මම ඔයාලට තව කියලා දෙන්නම් මේක දැන් මේ වින්ඩෝ එකක් අයින් කරගන්න කොහොමද කියලා. සාමාන්‍යයෙන් මේ අපි කලින් එකේ වින්ඩෝ එක අයින් කරේම ස්කෝෂප් එකෙන් අපි දැන් මේක අපි ඊළඟට වෙනස් ක්‍රමයකට මම ඕගොල්ලන්ට වින්ඩෝ එක අයින් කරගන්න හැටි කියලා දෙන්නම්. අපිට කරන්න ඕනේ අපි දැන් මෙතන ඇඳ ගන්න ඕනේ මේකේ ප්‍රමාණයට අපි ගන්න ඕනේ. මේ කර්ව් එක සිලෙක්ට් කරලා මේක ඔෆ්සෙට් කරගමු. විතරයි අපිට ඕනේ. අපි ඉතුරු ටික අපි ට්‍රිම් කරගමු. මේ කැලිටි අපිට අවශ්‍ය නැහැ නේ. අපි ඉතුරු ටික අයින් කරගමු. තැසේ දැන් මේක කැල් හදාන අපි මේ කැල් ජොයින් කරගන්න. දැන් අපි මේක ජොයින් කරගෙන ඉන්න අපි දැන් මේක යා එක්සූට් කරගන්න ඕනේ. තියෙනවා සූට්
command එක මේක මේ ප්‍රමාණයට shoot කරගන්න. දැන් අපි ආයෙත් කරන්න මේක boolean difference කරන්න ඕන. ඇඳගත් එක මේ දෙර තියෙනවා. දැන් ඕගොල්ලන්ට තියෙනවා මෙන්න මේ boolean difference කියන එක click කරලා දැන් ඕගොල්ල select කරන්න ඕන මේ collet එක විතරයි. that ටික select කරන්න එපා. collet එක විතරක් select කරලා enter කළා ඊට පස්සේ මේ අපි ඇඳගත්ත surface select කරලා enter කරන්න. අපිට මේ විදිහට එතන window එක අයින් වුණා. අපි දැන් මේ window එක කපාගත්ත ප්‍රමාණය නිකන් මේ යට විශාල වැඩි වගේ. අපි ඉතින් මේක අයිත් මේක පොඩ්ඩක් අපි අය වෙනස් කරගමු. වෙනස් කරගන්න අපි ඊළඟට කරන්න ඕනේ මෙන්න මේ ප්‍රමාණයට අපි දැන් මූව් කරගමු මේ අපි අඳගත්ත window එක. අපි දැන් ඊළඟට ආයි මේක එක්සූට් කරගන්න ඕනේ දෙපැත්තම both side දිහා මේක අන්ඩ එක්සූට් කරගෙන අපි දැන් ආයෙ මේක boolean difference කරමු. සෙල්ලම collet එක select කරලා ඊළඟට surface එක හරි දැන් අපි මෙන්න මේ වගේ ප්‍රමාණයට දැන් ඇවිල්ලා තියෙනවා. ඒ ගන්න හොඳයි. අපි දැන් අඳගත්ත මුද්ද මෙන්න මේ වගේ තමයි අපිට දිස්සෙන්නේ. ඔයගොල්ලන්ට අපි ඉදිරියේදී තවත් මේ වගේ වීඩියෝ වලින් මම ඔයාලට අලුත් අලුත් ඩිසයින් වලට කරන හැටි කියලා දෙන්න. ඔයාලා අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. හොඳයි එහෙනම් අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.